ඉතින් ඔන්න බෝගන්විලා වෙලක් තියෙනවා. ඉතින් ඔයාලා කාලා තියෙනවද බෝගන්විලා ගෙඩි? ඉතින් ඔන්න ඔයාලට පෙන්නන්නම්. මෙන්න බෝගන්විලා වැල තියෙනවා. මෙන්න මෙතන තියෙනවා ගෙඩිය. බෝගන්විලා ගෙඩිය. දැක්කද? ඇත්තටම ඉතින් මේ පුංචි විහිළුවක් කරේ. බෝගන්විලා ගෙඩියක් නෙවෙයි. මේ තියෙන ඇඹිල්ල නැත්නම් මල්බෙරි කියලාත් කියනවා. ඉතින් ගුණ රස පළතුරක්. හැබැයි ගොඩක් වෙලාවට දැන් පොඩි අය දන්නේ නෑ. ඉතින් මට හිතුණා මේක දැක්ක වෙලාවේ ඔයාලට පෙන්නන්න ඕනේ කියලා. ඉතින් පොඩ්ඩක් සමාව වෙන්න බොරුවක් කිව්වට බෝගන්විලා කියලා ඇත්තටම මල්බෙරි එහෙම නැත්නම් ඇඹිල්ල ගෙඩි තමයි තියෙන්නේ. පේනවද? අන්න ඒක වැටුණා. ඉතින් මේ බලන්න ඇඹිල්ල රයිට්. පට්ටම රසයි නියමට විදුනහම. මේ දැන් සාමාන්‍යයෙන් මේ ඉදෙන්න කලින් පේනවද? මේ තියෙන්නේ ඉදෙන්න කලින් ඊට පස්සේ ටිකක් ඉදුණාට පස්සේ ඉතින් ඉදුණාම සම්පූර්ණයෙන්ම කළු වෙනවා. ඒතකොට පට්ටම රහයි. ඉතින් ඔන්න ඔය වගේ තමා ඇඹිල්ල බෝගන්විලා ගෙඩි. හරිද? මෙන්න. මාරම ගොඩක් තියෙනවා. මං හිතන්නේ මෙහි කාලා නැද්ද දන්නේ කට්ටිය.